ඉමේජ් එකක තියෙන ඔබ්ජෙක්ට් එකක කලර් චේන්ජ් කරනවා වගේම වීඩියෝ එකක තියෙන ඔබ්ජෙක්ට් එකකත් ඔයාලට කලර් චේන්ජ් කරගන්න පුළුවන්ද? උත්තරේ ඔව්, අනිවාර්යෙන්ම ඔයාලට පුළුවන්. ඉමේජ් එකක වගේම වීඩියෝ එකක තියෙන ඔබ්ජෙක්ට් එකකත් කලර්ස් චේන්ජ් කරගන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉඳියත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද වීඩියෝ එකක තියෙන ඔබ්ජෙක්ට් එකක කලර්ස් ලේසියෙන් චේන්ජ් කරගන්නේ කියලා. අයිබෝන් කියලා පිළිගන්නවා ඉන්ස්පයර් කේවිතින් ගෙනෙන තවත් බ්‍රෑන්ඩ් නිව් ටියුටෝරියල් එකකට. අද ටියුටෝරියල් එකෙන් අපි කතා කරන්නේ කොහොමද Davinci Resolve 18 brand new version එක use කරලා වීඩියෝ එකක තියෙන ඔබ්ජෙක්ට් එකක කලර්ස් ලේසියෙන් චේන්ජ් කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු ටියුටෝරියල් එකට. ඉතින් Blackmagic Design ලගේ powerful video editing tool එක වන Davinci Resolve brand new version එක Davinci Resolve 18 ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න Blackmagic Design ලා ඔයාලට දීලා තියෙනවා. ඉතින් පහළ description area එකේ තියෙන link එකකින් ගිහලා ඔයාලට පුළුවන් brand new Davinci Resolve 18 version එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් software එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාලට කරන්න තියෙන බොහොම පුංචි දෙයයි ඔයාලට පුළුවන් පහළ description area එකේ තියෙන link එකකින් ගිහලා Davinci Resolve 18 ඩවුන්ලෝඩ් කරගන්න Blackmagic Design ලගේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න. ඉතින් හෝම් පේජ් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට චුට්ටක් කරලා ගිය ගමන්ම ඔයාලට තියෙනවා versions දෙකක් ඩවුන්ලෝඩ් කරගන්න. මේකෙන් එකක් free version එකක්, ඒ වගේම අනිත් එක paid version එකක් විදිහට තමයි තියෙන්නේ. Davinci Resolve ලගේ විශේෂත්වය තමයි paid version එක වගේම ගොඩාක් powerful tools හැම එකක්ම වගේ free version එකෙත් ඔයාලට ගන්න පුළුවන් වෙන එක. ඉතින් වැඩි කතා නැතුවම software එක download කරගෙන අපි යමු tutorial එකට. ඉතින් මම වෙනදා වගේම මුලින්ම Davinci Resolve software එක මගේ PC එකට open කරගන්නවා. ඉතින් මේ විදිහට open වුණාට පස්සේ ඔයාලට welcome screen එක හම්බ වෙනවා Davinci Resolve ලගේ. ඔයාලට මෙතනින් පුළුවන් අලුත් project එකක් create කරගන්න බොහොම ලේසියෙන්. මෙන්න මෙතන තියෙන untitled project කියන එක උඩ double click කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ empty space එකක් උඩ right click කරලා new project කියන option එක දීලා අලුත් project එකක් create කරගන්න. ඉතින් මම මෙතන මගේ project එකට නමක් දෙනවා. මෙන්න මේ විදිහට මට කැමති නමක් දීලා මම මෙතන create කියන option එක දීලා මගේ project එක open කරගන්නවා. ඉතින් software එක open වුණ ගමන් ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙන්න මෙතන යට edit කියන tab එකට මාරු වෙමු. ඊට පස්සේ අපිට පුළුවන් අපේ media import කරගන්න. එහෙම නැත්නම් අපි color change කරන්න යන footage ටික අපේ software එකට import කරගන්න. ඉතින් ඒකට ක්‍රම කිහිපයක්ම තියෙනවා. මම මෙතනින් ලේසිම ක්‍රමය පාවිච්චි කරනවා. මම එළියෙන් මගේ ෆයිල් එක ඕපන් කරගෙන මෙන්න මේ විදිහට මට අවශ්‍ය footages මගේ media pool එකට මේ විදිහට drag and drop කරනවා. අපි මේ ෆයිල් එක close කරගමු. ඉතින් ඔයාලට මෙතන media pool එක බලා ගන්න ලැබෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන media pool කියන බටන් එක උඩ ක්ලික් කරලා media pool එක activate කරගන්න. සුපුරුදු විදිහටම අපි මේ වැඩේට පාවිච්චි කරන video clip එක ඔයාලට පහළ description area එකෙන් download කරගන්න පුළුවන්. ඒ වගේම මම මේ videos download කරගත්තේ pixels.com කියන website එකෙන්. ඔයාලට පුළුවන් free stock footages download කරගන්න ඒ website එකට ගිහිල්ලා පහළ description area එකේ website link එකක් මම දාලා තියෙනවා. ඉතින් අපි ඉස්සල්ලම මට කලර් චේන්ජ් කරන්න අවශ්‍ය ඔබ්ජෙක්ට් එක තියෙන වීඩියෝ ක්ලිප් එක මගේ ටයිම්ලයින් එකට දාගෙන ඉමු. මම මේ විදිහට ඉස්සල්ලම මගේ කාර් එක තියෙන වීඩියෝ ක්ලිප් එක ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට මගේ ටයිම්ලයින් එකට ඩ්‍රොප් කරනවා. ඉතින් මේ විදිහට ඔයාලගේ ටයිම්ලයින් එක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාලට ඕනිම ඔබ්ජෙක්ට් එකක කලර් චේන්ජ් කරන්න අවශ්‍ය නම් ඔයාලා යන්න ඕනි කලර්ස් කියන ටැබ් එකට.
ඉතින් අපි කලර්ස් ටැබ් එකට ගිහිල්ලා ටියුටෝරියල් එකේ ඉතුරු දේවල් කතා කරමු. ඉතින් කලර්ස් ටැබ් එකට මාරුවාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මගේ වැඩේට ගැලපෙන විදිහට මගේ ඉන්ටර්ෆේස් එක පුංචි කස්ටමයිසේෂන් එකක් කරගන්නවා. මම ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙන ගැලරි කියන ඔප්ෂන් එක ඕෆ් කරගන්නවා. ඒ වගේම ඔයාලට මේ පැත්තෙන් ඉෆෙක්ට් කියලා මේ විදිහට ඕපන් වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන ඉෆෙක්ට් බටන් එක උඩ ක්ලික් කරලා ඉෆෙක්ට් දැනට ඩිසේබල් කරගන්න. ඉතින් ඉන්ටර්ෆේස් එක මේ විදිහට හදාගත්තට පස්සේ මම ඉස්සෙල්ලාම මට හීරෝ ෆ්‍රේම් එකක් තෝරගන්නවා. එහෙම නැත්නම් මගේ ඔබ්ජෙක්ට් එක ගොඩක් හොඳට පැහැදිලිව පේන විදිහේ ෆ්‍රේම් එකක් මගේ වීඩියෝ එකෙන් මම තෝරගන්නවා. ඉතින් අපි මේ වීඩියෝ ක්ලිප් එක චුට්ටක් ප්ලේ කරලා බලමු. මොකක්ද මට ගැලපෙන හීරෝ ෆ්‍රේම් එක කියලා. හරි. මං හිතනවා මෙන්න මේ ෆ්‍රේම් එක මට ගැලපෙනවා. හොඳට කායක අපි ඒ වෙලා පේනවා සම්පූර්ණ කායකම. ඒ හින්දා මම මේ ෆ්‍රේම් එක තෝරගන්නවා මගේ හීරෝ ෆ්‍රේම් එක විදිහට. ඉතින් මට අවශ්‍ය වෙන්නේ මේ කාර් එකේ තියෙන කහ පාට මාරු කරලා ග්‍රීන් කලර් එකට හදාගන්න මගේ කායකේ පේන්ට් ඒරියා එක. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්න කියලා. Davinci Resolve කියන්නේ ගොඩක් පවර්ෆුල් ටූල් එකක්. හින්දා ඔයාලට බොහොම ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් එකම එක ක්ලික් එකක් යූස් කරලා. ඉතින් මම මේ වැඩේට පාවිච්චි කරන මගේ curves කියන ටූල් එක මම මේ විදිහට මෙන්න මෙතනින් curves කියන ටූල් එක තෝරගන්නවා. ඉතින් curves තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටූල් එකක් තමයි හම්බ වෙන්නේ. මම මේකේ පුංචි වෙනසක් කරගන්නවා. මෙන්න මෙතන තියෙන ඔප්ෂන් වලින් මම hue versus hue කියන ඔප්ෂන් එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ hue versus hue curve එක හම්බ වෙනවා. ඉතින් මෙතනදි වෙන්නේ ඔයාලා තෝරලා දෙන hue එකක් වෙනත් hue එකකට change කරන එක. එහෙම නැත්නම් ඔයාලා තෝරලා දෙන color එකක් වෙනත් color tone එකකට change කරලා දෙන එක. ඉතින් මම කරන්නේ මෙන්න මේ විදිහට මගේ ඩිස්ප්ලේ එකේ අවශ්‍ය color එක තෝරලා දෙන්න. හැබැයි ඊට කලින් ඔයාලා මතක තියාගන්න මෙන්න මෙතන තියෙන ඔප්ෂන් එක qualifier කියන ඔප්ෂන් එකට මාරු කරන්න අනිවාර්යෙන් මතක තියාගන්න. qualifier වලට change කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් කායකේ color sample එකක් තෝරලා දෙන්න. මෙන්න මේ විදිහට clean color එකක් තියෙන තැනකට ගිහිල්ලා එකපාරක් click කරලා. ඉතින් click කරපු ගමන් ඒ ඔයා තෝරලා දීපු hue එක තියෙන area එක නැත්නම් color tone එක තියෙන area එක මෙන්න මේ විදිහට identify කරගන්නවා automatically Davinci Resolve වලින්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන මේ curve එක adjust කරන්න විතරයි. ඔයාලගේ object එකේ color එක බොහොම ලේසියෙන් වෙනස් කරගන්න ඔයාලට පුළුවන් මේ curve එක use කරලා. ඉතින් මම මේ විදිහට මගේ hue curve එකේ select වෙලා තියෙන area එකේ මැද තියෙන point එක මේ විදිහට උඩට පහළට ගෙනියද්දී ඔයාලට පේන ඇති බොහොම හොඳින් මම තෝරලා දීපු hue එක නැත්නම් color tone එක බොහොම ලේසියෙන් මාරු වෙනවා. මෙතනදී වෙන කිසිම area එකක තියෙන colors වලට effect එකක් වෙන්නේ නැතුව බොහොම ලේසියෙන් මට පුළුවන් මම තෝරලා දීපු hue එක අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට green color එකට ගෙනල්ලා මෙන්න මේ වගේ හොඳයි මම මගේ hue එක තියාගන්නවා. ඉතින් මට ඊළඟට ඕනේ මම තෝරලා දීපු hue එකට ගැලපෙන විදිහට ඒ color එකේ saturation එක adjust කරගන්න. ඉතින් මම ඒකට කරන්නේ මගේ ඊළඟ curve එකට මාරු වෙනවා. මෙන්න මෙතන තියෙන hue versus saturation නැත්නම් hue versus sat කියන curve එකට මම මාරු වෙනවා. ඊට පස්සේ කලින් වගේම මම මේ විදිහට ගිහිල්ලා මගේ hue එක තෝරලා දෙනවා. ඊට පස්සේ automaticallyම අපි තෝරලා දීපු hue එක identify කරගන්නවා. ඉතින් මම මෙතන mid point එක up and down කරද්දී මම තෝරලා දීපු hue එකට අදාළ saturation එක අඩු සහ වැඩි කරගන්න ඔයාලට පුළුවන්. මේ විදිහට පහළට ගේනකොට ඔයාලට පේනවා color saturation එක තෝරලා දීපු කොළ පාටේ saturation එක ගොඩක් අඩු වෙනවා. ඒ වගේම ඉහළට ගෙනියද්දී කොළ පාටේ saturation එක වර්ණවත්භාවය වැඩි වෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට බොහොම පොඩ්ඩක් saturation එක වැඩි කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා තෝරලා දෙන ඕනිම ඔබ්ජෙක්ට් එකක color එක බොහොම ලේසියෙන් ඔයාලට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න
hue saturation සහ luma කියන curves use කරලා. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ බොහොම simple color adjustment ටිකක් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ final output එක බොහොම ලේසියෙන් create කරගන්න. ඉතින් මම ඒකට keyboard එකේ alt key එකත් එක්ක S අකුර press කරලා අලුත් note එකක් create කරගන්නවා. අලුත් note එකක් create කරලා මගේ basic adjustment ටික මම මේ අලුත් note එකේ ඉඳන් කරගන්නවා. ඉතින් මම මේ ටියුටෝරියල් එකේදී color gradient සහ color correction ගැන වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි ඉස්සරහදී අලුත් වීඩියෝ එකකින් color gradient ගැන කතා කරමු. මම මෙතනදී මගේ lift එක ටිකක් අඩු කරගන්නවා. මට ඕන ටිකක් contrast ගතිය වැඩි footage එකක් හදාගන්න. ඒ වගේම මම gain එක මේ විදිහට වැඩි කරනවා. saturation එකත් මේ විදිහට වැඩි කරනවා. අපි contrast එක ටිකක් වැඩි කරගමු. මෙන්න මේ විදිහට mid එක වැඩි කරගමු. මම details චුට්ටක් අඩු කරගන්නවා මේ විදිහට. offset එක චුට්ටක් මේ විදිහට අඩු කරගන්න. color temperature එක අපි මෙන්න මේ විදිහට හදාගන්න. ඉතින් මේ විදිහේ changes ටික කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ note එක disable කරලා බලන්න ඔයාලගේ final output එක before සහ after විදිහට. මගේ අලුත් note එක select කරලා keyboard එකේ control සහ D press කරනවා. ඔයාලට පුළුවන් ඒ අලුත් note එක disable කරලා බලා ගන්න before සහ after result එක. ඉතින් මේ විදිහට තමයි Davinci Resolve 18 වල powerful tools use කරලා object එකක color එක බොහොම ලේසියෙන් වෙනස් කරගන්න. ඉතින් අපි තව එක example එකක් try කරලා බලමු කොහොමද object color change කරගන්නේ කියලා. ඉතින් මම ඒකට අවශ්‍ය footage එක මෙන්න මේ විදිහට drag and drop කරනවා මගේ timeline එකට. timeline එක drag කරගෙන මම playhead එක මෙතනට ගේනවා. ඔයාලට පේනවා මේ video clip එකේ girl කෙනෙක් ඉන්නවා sofa එකක් උඩ ඉඳගෙන එයාගේ laptop එක use කරන ගමන් මට අවශ්‍ය මේ sofa එකේ color එක මට අවශ්‍ය විදිහට change කරගන්න. ඉතින් මෙතනදිත් මම hue versus hue curve එකම තමයි use කරන්නේ. හැබැයි පුංචි වෙනස්කමක් එක්ක. ඉතින් මම ඒකට ඉස්සෙල්ලම මගේ color panel එකට මාරු වෙනවා. ඉතින් color page එකට මාරු වුණාට පස්සේ මම ඉස්සෙල්ලම කරන්නේ hue versus hue curve එක තෝරලා කලින් වගේම මගේ sofa එකේ color එක select කරලා දීලා මෙතන hue එක change කරන එක. මට අවශ්‍ය මෙන්න මේ වගේ color එකක්. හැබැයි මම මේ වීඩියෝ එක මගේ mouse wheel එක use කරලා zoom කරලා බලුවොත් ඔයාලට පේනවා ඇති අපේ background එකේ පෙලක් තැන් වලට මේ hue එක effect වෙලා තියෙනවා. මේ හරිය wall එකටත් hue එක effect වෙලා තියෙනවා. ඒ වගේම මේ plant වලට ඔයාලට පේනවා ඇති effect වෙලා තියෙනවා hue එක. මට අවශ්‍ය විදිහට sofa එකට විතරක් මෙතනදී hue එක apply වෙලා නැහැ. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ වෙලාවක අපි කොහොමද object color change එකක් කරගන්නේ කියලා Windows කියන option එක පාවිච්චි කරලා. ඉතින් මම මේ වෙලාවේ මම කරපු settings ටික undo කරගන්න control එක සහ Z එක press කරලා ඉතින් මම යන්නේ මගේ sofa එක තියෙන area එක footage එකේ අනිත් කොටසෙන් වෙන් කරගන්න Windows කියන option එක පාවිච්චි කරලා. ඉතින් මම ඒකට අලුත් note එකක් create කරගන්නවා. alt එකත් එක්ක keyboard එකේ S අකුර press කරලා. ඉතින් මේ විදිහට note එකක් create කරගත්තට පස්සේ මම යනවා මෙන්න මෙතන මට දීලා තියෙන tools වල Windows කියන tool එකට. ඉතින් මෙතනදී Windows option අපිට කිහිපයක්ම දීලා තියෙනවා. මම ඒකෙන් මෙන්න මෙතන තියෙන pen tool එක ගන්නවා. pen tool එක select කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය area එක විතරක් mask out කරගන්න. මම මෙතනදී මගේ sofa එක තියෙන area එක මේ විදිහට ටිකක් zoom කරලා මෙන්න මේ විදිහට mask out කරගන්නවා sofa area එක වටේට.
ඉතින් මේ විදිහට මාස්ක් අවුට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ මාස්ක් වෙච්ච ඒරියා එකට විතරක් hue versus hue curve effect එක add කරගන්න. ඉතින් මම අලුත් note එක select කළා. මගේ curves වලට එනවා. curves වලින් මම hue versus hue curve එක තෝරගෙන මගේ sofa එකේ sample එකක් අරගෙන hue area එක select කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේකේ hue එක මේ විදිහට change කරලා. ඔයාලට පේනවා ඇති බොහොම හොඳින් අපේ sofa එකට විතරක් මම තෝරලා දීපු hue එක apply වෙනවා. අපි window වලින් මගේ sofa එක තියෙන area එක විතරක් select කරලා ගත්ත හින්දා මෙතනදී අපිට කිසිම විදිහේ effect එකක් background එකට බලා ගන්න වෙන්නේ නැහැ. බොහොම හොඳින් sofa එකේ විතරක් color එක change වෙලා තියෙනවා. මම ඊළඟට කරන්නේ මේ sofa එකේ saturation එක ටිකක් වැඩි කරගන්න එක. hue versus saturation කියන curve එක මාරු වෙනවා. මෙතනින් sample එක තෝරලා දීලා කලින් වගේම මේ විදිහට saturation එක ටිකක් up කරමු. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මම පුංචි color adjustment කිහිපයක් විතරක් use කරලා මගේ final output එක හදාගන්නවා. මම ඒකට alt එකත් එක්ක keyboard එකේ S press කරලා අලුත් note එකක් create කරලා මගේ basic adjustment ටික කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට final adjustment එක කරගත්තට පස්සේ මේ note එක disable කරලා before after result එක බලා ගන්න keyboard එකේ control එකට එක D අකුර press කරලා. ඉතින් අපි බලමු අපේ final output එක මොන වගේද අපිට හම්බ වෙලා තියෙන්නේ කියලා. ඉතින් අද ටියුටෝරියල් එකෙන් අපි කතා කරේ කොහොමද Davinci Resolve 18 කියන powerful free video editing tool එක use කරලා වීඩියෝ එකක තියෙන object එකක color එක බොහොම lazyයෙන් change කරගන්න කියලා. ඉතින් අද ටියුටෝරියල් එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න මතක තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම Davinci Resolve 18 වල එන brand new features ගැන වීඩියෝ series එකක්ම මම ඉස්සරහට කියන බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ හැමදේම බලන්න නම් මගේ channel එක subscribe කරන්න අනිවාර්යෙන් මතක තියාගන්න. ඒ වගේම අපේ social media වල follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේම අලුත් දෙයක් එක්ක අපි ආයෙත් හම්බෙමු. අපි inspire එකේ